Hello hello boys and girls, ඔන්න අදත් gaming N2K සුපිරිම සුපිරි Free Fire video එකක් ගෙනල්ලා තියෙනවා boys and girls. ඉතින් ඔන්න අද වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ මොකද්ද කියලා ඔයාලා දැනටමත් දන්නවා ඇති. ඉතින් ගේම් කොහොමද Free Fire එකේ මෙන්න මේ වගේ වේගෙන් ඉමෝට් දාන්නේ කියලා. ඉතින් මේක නම් පිස්සුවක් boys නේ, ඔයාලා පේනවා ඇති නේද boys and girls. ඉතින් බලමු එහෙනම් boys and girls ඉතින් කොහොමද මේ වගේ සුපිරිම ඉමෝට් දාන්නේ කියලා. හරි බොයිස්, ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් තියෙනවා බොයිස් දැන් මතක් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා දාගෙන යන්න අනිවාර්යෙන් channel එකට. ඉතින් හරි බොයිස්, අපි බලමු ගිහින් කොහොමද මේක කරන්නේ කියලා. හරි, ඉතින් ඔයාලා කෙලින් Play Store වලට ගිහින් මෙන්න මේ Keyman app කියන app එක හොයාගන්න. මම මේක පින් කමෙන්ට් එකේ දාලා තියන්න link එක. ඒකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න බොයිස්. හරි, ඒකට ගිහින් මං ඊතල දාලා පෙන්නන්නයි වලින් ඔයාලා කරන්නේ ස්ටෙප් ස්ටෙප් බයි. හරිද? ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක ඕපන් කරගන්න බොයිස්. ඉතින් ඕපන් කරගෙන මේ ඉස්සරහා තියෙන ඊතලේ ඔබලා මේ හරි ඔබලා මේක ඕකේ දෙන්න. ඊට පස්සේ මෙන්න මේ ඔන්න මේ ෆිල් කියලා එකක් තියෙනවා. ෆිල් කියන එක ඕක ලෝ දෙන්න තියෙන්නේ බොයිස්. ඉතින් ෆිල් කියන එක පර්මිෂන් ඉල්ලලා ඊට පස්සේ ප්ලස් අයිකන් එක උඩ ඔබලා මෙන්න මේක ඔබලා මෙන්න මේ පැත්තේ තියෙන බොයිස් ඉතින් බටන් එක ඔන්න ඔකෙන් තමයි අපි වැඩේ කරන්නේ. හරිද? අර සද්ද වැඩි කරන බටන් එකෙන් තමයි අපි වැඩේ කරන්නේ. මේ විදියට කරගෙන යන්න. ඉතින් මම පෙන්නලා තියෙන විදියටම ඔයාලා ඊට පස්සේ ගේම් එකට ගියා බොයිස්. ඉතින් මෙන්න මේ විදියට ගියා බොයිස්. ඉතින් ඔයාලට දැන් තියෙන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් ගා ගන්න ඔයාගේ ඉමෝට් රවුමේ. ඒ කියන්නේ ඉමෝට් රවුම තියෙන බොයිස්. ඒක ස්ක්‍රීන්ෂොට් එකක් ගා ගන්න තියෙන්නේ මෙන්න මේ විදියට. හරිද? ඔන්න ස්ක්‍රීන්ෂොට් එක අපි ගාගත්තා බොයිස්. ඉතින් ඊට පස්සේ ආයෙ කෙලින්ම අපිට තියෙන ඇප් එකට යන්න. ඊට පස්සේ ඉතින් මෙන්න මේ විදියට ඇප් එකට ගිහින් ඔන්න ඔතනට ඉතින් ඔන්න ඕක ඇඩ් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ බොයිස් මේක උඩ ක්ලික් කරන් ඉන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට ඔයාලා පේනවා. ඉතින් බොයිස් ඉතින් සුපිරියම තමයි මචං. ඉතින් ගිනි වෙන්න අනේ සබ්ස්ක්‍රයිබ් කරක් දාගෙන යන්න බොයිස්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදියට ඔයාලා තියෙනවා මචං මෙන්න මේ ටික සම්පූර්ණ කරගන්න. ඉතින් මෙන්න මේ ටික කරගෙන බොයිස් ඉතින් ඔයාලා තියෙන්නේ මෙන්න මේ විදියට කරගන්න. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලා තියෙන්නේ මේ පැත්තේ සවුන්ඩ් වැඩි කරන බටන් එක ක්ලික් කරලා ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට. ඉතින් ඒ විදියට තමයි වීඩියෝ එක නම් ඉතින් සුපිරියක්. ඉතින් ඒ විදියට හදාගන්න අර පැත්තේ සවුන්ඩ් බටන් එකෙන් ඉතින් හදාගන්න තියෙන. ඉතින් ගිනි ගින්දර වෙන වීඩියෝ ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් තේරුම් නැත්නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලට අපිව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් අර ඇප් එකේ ලින්ක් එක මම පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා බොයිස්. ඉතින් හදාගන්න අනිවාර්යයෙන් ඉතින් සුපිරියක් වෙයි. ඉතින් ඔයාලා PC එකේ මොඩ් දාන්න පුළුවන්. ඉතින් ගැම්මටම ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් එහෙනම් තවත් දවසක තවත් සුපිරි ෆ්‍රී ෆයර් වීඩියෝ එකක් අරගෙන ඉතින් ගේමින් N2K එන්න. එහෙනම් ඉතින් අදට අපි ගියා බොයිස් ඇන්ඩ් ගර්ල්ස්.